රාජධානිය රජවරු දෙන්නෙක් බෑ. ඉන්න එක රජුරුවයි. කිසි බ්ලොකින් එකක් අපිට කිසි බ්ලොක් එකක් එන්නේ නැත අවුරුදු 5ක්. ඒත් මම මේ වැදගත් වැඩගෙන ඉන්නේ. ඇමතිතුමාගේ ආරක්ෂාව තමයි වැදගත්. මම කියන එක තමයි ඔයාට වැදගත්. රුපියල එහෙම් පහළ යනවා. ඒක උස්ස ගන්න අපේ ඇමතුමා මාර ට්‍රයි එකක් දෙන්නේ. Rajitha Hiran මල්ලිගේ රයිඩර් කියන ෆිල්ම් එක බලන්න ආවේ. Roshan Ranawana මගේ මිත්‍රයා මේන් රෝල් කරන. තවත් සුපිරි නළු නිලියන් ගණනාවක් ඉන්නවා ෆිල්ම් එකේ. ඇක්ෂන් ෆිල්ම් එකක්. Sanath Gunathilake මහත්මයාත් ඉන්නවා. ලාස්ට් ෆයිට් එකත් බැලුවා හරි ලස්සනයි. මම හිතනවා මේ වගේ සිනමාවක් තමයි අපිට අවශ්‍ය. ක්‍රියාදාම ඇක්ෂන් ෆිල්ම් තමයි දැන් ගොඩක් දුවන්නේ. සියලුම රසික ජනතාවට ආරාධනා කරනවා මේ චිත්‍රපටය බලලා එයාට ශක්තියක් ධෛර්යයක් වෙන්න. සිංහල සිනමාව අපි හොඳ තැනකට ගෙනියමු. මේ වගේ චිත්‍රපටි බලන්න කියන ඉල්ලීම තමයි කරන්නේ. මම සුවපත් වෙනවා සියලු දෙනාට. ඉතින් අද රයිඩර් චිත්‍රපටිය මගේ පළවෙනි අධ්‍යක්ෂණය. පළවෙනි වතාවට අධ්‍යක්ෂකවරයෙක් විදිහට තමයි මංගල දර්ශනේ සහභාගී වෙන්නේ. ඉතින් වෙනද චිත්‍රපටි වල සහභාගී වෙනකොට පොඩි වෙනසක් තියෙනවා. පොඩ චකිතෙන් සහ වයෙන් තමයි අද සහභාගී වුනේ. ඉතින් මේකේ චිත්‍රපටි ස්තුතිවන්ත දෙන්න ඕන චිත්‍රපටි සංස්ථාවට අපේ සභාපතිතුමාට මගේ ආදරණීය නිෂ්පාදකතුමාට මම ස්තුතිවන්ත වෙනවා. ඉතින් ආදරණීය ප්‍රේක්ෂකයන්ට ආරාධනා කරනවා චිත්‍රපටි බලන්න එන්න. මේක ඇක්ෂන් චිත්‍රපටියක් වගේම මේකේ බොහොම ප්‍රේමාන්විත දර්ශන තියෙනවා. ඒ වගේම හාස්‍ය උත්පාදන දර්ශන තියෙනවා. මම හිතන්නේ මේක ඇක්ෂන් සහ රොමැන්ටික් සහ කොමඩි කියන ඔක්කොම එකතු වෙච්ච බොහොම රසාස්වාදයේ සපිරි චිත්‍රපටියක් කියලා තමයි මම හඳුනන්නේ මේක. මම හිතන්නේ පවුලේ කට්ටියට එකට ඉඳලා බලලා ගෙදර සතුටින් ගෙදර යන්න පුළුවන් ෆිල්ම් එකක්. සින්දු තියෙනවා, නැටුම් තියෙනවා, ෆයිට් තියෙනවා, හැමදේම තියෙනවා. ඉතින් ජනප්‍රිය තරු ගණනාවක් මේක ඉන්න. රොෂාන් රණවන්න, සනත් ගුණතිලක වගේම අනුජ් රණසිංහ, චිලී රයන් ඉතින් ගොඩක් අය ඉන්නවා. මාත්‍රාංග පානවා. ඉතින් මම හිතන්නේ ප්‍රේක්ෂකයා බලාපොරොත්තු වෙන ජාතියේ චිත්‍රපටියක්. ඉතින් අපි හැදුවා. ඉතින් බලලා ගුණ දොස් කියලා ප්‍රතිචාර දක්වන්න ඉන්න කියලා ආරාධනා කරනවා හැමෝටම. ජය වේවා. ආණ්ඩුවට කියන්නේ වහා මේ පණ දකුලා ගන්න කියලා. පිටුපස තියෙනවා බලගතු හස්තයක්. සදේශ් කියන්නේ විශ්වවිද්‍යාලයේ ශිෂ්‍යයෙක්. ඔහුව නොදැනුවත්ව වරදකට පටලවලා
ඔහු දැන් සිරගතව සිටිනවා. රජිත හිරාන් එහෙම නැත්නම් අපි ආදරයට කියන්නේ පිම්පොන් අපේ යාළුවා අපේ මිත්‍රයා රජිතගේ ප්‍රථම අධ්‍යක්ෂණය රයිඩර් චිත්‍රපටිය අපි නරඹුවා. හොඳ විනෝදාත්මක චිත්‍රපටියක්. රජිතගේ ඇඟේම තියෙන්නේ කොමඩිනේ. කොමඩි හොඳට තියෙනවා. hina වෙන්න පුළුවන්, විනෝද වෙන්න පුළුවන්. මම හිතන්නේ හොඳ විනෝදාත්මක චිත්‍රපටියක්. මම හිතනවා මේ චිත්‍රපටිය ප්‍රේක්ෂකයන් වැළඳගනී කියලා. ඒ වගේම සිනමාවට ආදරය කරන හැම කෙනෙක්ම චිත්‍රපටි සිංහල චිත්‍රපටි නරඹිය යුතුයි කියලා මගේ විශ්වාසයයි. ඒක නිසා රජිත හිරාන් අධ්‍යක්ෂණය කරපු මේ රයිඩර් චිත්‍රපටිය හැමෝම ඇවිල්ලා නරඹන්න. රජිත මම අපි හැමෝම යාළුවා අපි ළඟින් ආශ්‍රය කරන ඒක නිසා මම රජිතට පිම්පොන්ට සුබ පතනවා. රයිඩර් අලුත්ම සිනමා පටය ලංකාවේ සිනමාවේ මම විශ් කරනවා රජිත හිරාන් අලුතෙන්ම ආපු සිනමා අධ්‍යක්ෂකවරයාට. ඒ වගේම මම හරි ආසයි රොෂාන්ගේ පර්ෆෝමන්ස් වලට. රොෂාන් කාගෙට පස්සේ අපි දකිනවා වෙනම විදිහකට ලංකාවේ සිංහල සිනමාවේ හොඳ ගමනක් යන්න පුළුවන් වෙයි කියලා, හොඳ රයිඩ් එකක් යන්න පුළුවන් වෙයි කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මම හැමෝටම සුබ පතනවා. සිනමාවෙන්නේ මගේ යාළුවන්ටයි, රජිතටයි, රොෂාන්ටයි ඔක්කොටම. මම බලාපොරොත්තු වුණ දේ බලාපොරොත්තු වුණට වඩා ඉක්මනට පංගාවට ආවා. දැන් මට ඕනේ මං කැමති දේ මගේ ළඟට ගන්න. ඒ වුණාට මම නම් කැමති ඔයා ගාවින් එන ඔය එන්ජින් ඔයිල් සුප්. චිත්‍රපටයේදී ඕගොල්ලෝම තමයි බලලා තීරණය කරන්න ඕනේ හොඳද නැද්ද කියලා වෙලෙදී මට නම් මම කරපු ලස්සන චිත්‍රපටියක්. ඉතින් මම වැඩ කරපු ඉතින් මයි කැරක්ටර් එක ඕගොල්ලෝම තීරණය කරන්න මම හොඳට කරලා තියෙනවද නැද්ද කියන එක. මට මේ වෙනකන් හම්බෙච්ච ප්‍රතිචාර නම් බොහොම හොඳයි. ඉතින් සතුටුයි. ඉදිරියේදී තව හොඳ කැරක්ටර්ස් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ චිත්‍රපටයේ දායක වෙච්ච හැම නළුනිලියෙම මේගොල්ලන්ගේ 100%ක් දායකත්වයේ සාධාරණය කරලා තියෙනවා. ඕගොල්ලෝ ඇවිල්ලා නරඹන්න අපේ සිංහල සිනමාවට ධෛර්ය ශක්තිය ඕගොල්ලෝ ලබා දෙන්න. මුලින්ම මම කියන්න ඕන මේක මගේ ෆස්ට් ෆිල්ම් එක. ඉතින් ඒක ලොකු අභියෝගයක් වුණා මට. අනිත් එක අපි හැමෝම ගොඩක් අමාරු කාලෙක කරේ කොරෝනා කාලේ. ගොඩක්ම සාර්ථක වෙලා තියෙනවා. ඇත්තටම ගොඩක් සතුටුයි. මගේ ෆස්ට් ෆිල්ම් එක විදියට රොෂාන් රණවර අයියා, සනත් ගුණතිලක සර් ගොඩක් ප්‍රවීණ අයත් එක්ක තමයි මට මේක කරන්න ලැබුණේ. මම ලොකු ජයග්‍රහණයක් ලැබුවා කියලා හිතනවා. මගේ තාත්තගේ හීනේ යම් තාක් දුරකට මම සාර්ථක කරා. අද මගේ අම්මට එන්න බැරි වුණා බලන්න. ඉතින් මට යාවත් මතක් කරන්න ඕන මේ වෙලේ මට ගොඩක් සපෝට් කරාට thank you so much අම්මේ. ඔයාද මේක බලනවා නම් ගොඩක් සතුටු වෙයි. ගොඩක් සතුටුයි. මං ඉතින් ප්‍රේක්ෂක ඔයාලගෙන් ඉල්ලා සිටින්නේ අනිවාර්යයෙන්ම ඇවිල්ලා මේ ෆිල්ම් එක බලලා ඉවර වෙලා මේක ඔයාලා වැළඳ ගන්න කියලා. රයිඩර් චිත්‍රපටිය අද අපි නරඹුවා. අනුෂ්කා ඉන්දුනිල්, රජිත හිරාන්, පිම්පොන් එකතු වෙලා කරපු මේ නිර්මාණය අත් වශයෙන්ම අද සිංහල සිනමාවේ වැටලා තියෙන තත්ත්වෙන් ගොඩ ගන්න පුළුවන් හොඳ නිර්මාණයක් බව අවංකවම නළුවෙක් වශයෙන් මම කියන්න ඕන. මොකද රජිත හිරාන් නළුවෙක් වශයෙන් මේ චිත්‍රපටිය අධ්‍යක්ෂණය කරද්දී ඔහු තෝරගෙන තිබුණ යම්කිසි තේමාවක්. මේ තේමාවත් එක්ක ඔහු පාවිච්චි කරපු උපක්‍රම 70 දශකයේ සිනමාව අලුත් තාක්ෂණය මුසු කරලා මේ චිත්‍රපටිය කරලා තියෙනවා. ඒක මම හිතන්නේ මේ අද කාලේ පවතින චිත්‍රපටියක සංසන්දනය කරනකොට මේ චිත්‍රපටිය ගැන කතා කරන්න අපිට දේවල් ගොඩක් තියෙනවා. ඉතින් මම ප්‍රේක්ෂකයන්ට ආරාධනා කරනවා එන්න නරඹන්න. මොකද පාසල් අධ්‍යාපනයත් එක්ක මේ විශ්වවිද්‍යාල තරුණයන්ගේ ජීවිතත් එක්ක අපේ පවතින ආණ්ඩු මේ ගැටෙන විදිය පිළිබඳව තමයි කතා කරලා තියෙන්නේ චිත්‍රපටිය. ඉතින් මේ වගේ චිත්‍රපටි එන්න නරඹන්න. සිනමාවේ ඇත්තට වැටලා තියෙන තත්ත්වෙන් ගොඩ ගැනීම සඳහා සියලු දෙනාගේම සහයෝගය බලාපොරොත්තු වෙමින් බොහොම ස්තුතියි. අද අපි ඇවිල්ලා තින්නේ අපේ රජිත පිම්පොන් අධ්‍යක්ෂණය කරපු රයිඩර් චිත්‍රපටය. ඒකේ මමත් රඟපානවා. ඒකින්ද මගේ සියලුම රසිකාවියන්ට රසිකයන්ට ආරාධනා කරනවා එන්න රයිඩර් බලන්න. මේකේ මම ඇක්ට් කරන්නේ රයන් කියනම නමින්ම තමයි. දැවැන්ත චිත්‍රපටයක් මේක. අනිත් එක තමයි මේක කොරෝනා කාලේ කරපු චිත්‍රපටයක්. ඒක නිසා මේවට ගොඩාක් කටුක අත්දැකීම් වලටත් මුහුණ දෙන්න වුණා. අපේ ඉන්දුනිල්ටත් ස්තුතිවන්ත වෙන්න ඕනේ. රජිතගේ පළවෙනි නිර්මාණයට රජිතට සහයෝගය දුන්නට. හැමෝටම ආරාධනා කරනවා එන්න රයිඩර් බලන්න. ඕගලන්ට තමන්ගේ දරුවන්ට ෆැමිලි එකට ගෙනියන්න පණිවිඩයක් තියෙයි. මොකද අද කාලේ විශේෂයෙන්ම කතාබහ වෙන ගොඩාක් දේවල් මෙන්න මේ චිත්‍රපටයේ තියෙනවා. ආදරේ හැමෝටම. ඉස්සරහා හොඳට පිම්බිලා තිබුණට එන්ජිම තියෙන්නේ පස්සට වෙන්නේ නේද? බාන් ඕනෑම සුදු වාහනයක
ඇන්ජිම කලු. තමුසලාට හරියට වැඩක් කරගන්න බැරිද? රයිඩර් මගේ අලුත්ම චිත්‍රපටියයි. මුලින්ම කියන්න ඕනේ රජිත හිරාන් පින්පොන්ගේ කුළුදුල් අධ්‍යක්ෂණය. ඉතින් ඇත්තටම රයිඩර් කියන්නේ ඇක්ෂන් ෆිල්ම් එකක්. ඉතින් මේ රයිඩර් කියන්නේ මේකේ අසාධාරණ විරුද්ධව සටන් කරන තරුණෙක්. ඒ තරුණයාට මූණ දෙන්න වෙන සිද්ධි ආමයක් තමයි මේ චිත්‍රපටයේ තියෙන්නේ. ඉතින් දේශපාලනය, මේ රටේ තියෙන මේ දූෂණ, මේ හැම දෙයක්ම ගැන කතා වෙන චිත්‍රපටයක් තමයි රයිඩර්. ඉතින් සිනමාවට ආදරය කරන, ඒ වගේම අලුත් අත්දැකීමක්, නව අත්දැකීමක් ලබා ගන්න කැමති ප්‍රේක්ෂකයන්ට ඉතාමත් ආදරයෙන් ආරාධනා කරනවා රයිඩර් ඇවිත් බලන්න. වත් ඔබේ මේ අත්දැකීම ලබා ගන්න කියලා මම කියනවා. බොහොම ස්තුතියි. දුන්නේ කන පුරෝලා මම හඳ දුන්නේ මගේ හඳ ඇවිල්ලා දන්න දාගෙන යන්නේ මගේ වැඩ දැකලා දුම දාගෙන ඉන්නේ මම තමයි රයිඩර් වට පිට ගිනි ගන්නේ මගේ වේගෙට නැත පදිරි කැඳිරි මගේ ශබ්දෙට රජිතගේ අලුත් ෆිල්ම් එක රයිඩර් ෆිල්ම් එක බලන්න ආවා මම. පිට විනාඩියක්වත් අහකට ගන්න හිතුනේම නැති තරම් මුළු ෆිල්ම් එකම හරිම ලස්සනයි. රජිතට මම ගොඩාක් ආදරෙන් සුබ ප්‍රාර්ථනා කරනවා මේ පටන් ගත්ත වැඩේ දිගටම තව ෆිල්ම්ස් කීපයක්ම කරන්න ශක්තිය, ධෛර්යය, වාසනාව ලැබේවා කියලා. ඉතින් බලාගෙන ඉන්න ඕගොල්ලෝ හැමදෙනාටම ආරාධනා කරනවා. ගොඩක් ආදරෙන් ආරාධනා කරනවා. ඇවිල්ලා මේ ෆිල්ම් එක බලන්න. ශක්තියක් වෙන්න රජිතට විශ් කරන්න. ඕගොල්ලන්ගේත් හදවතේ තියෙන ආශිර්වාදය එයාට දෙන්න. තවත් ෆිල්ම්ස් කරන්න එයාට හැකියාව ලැබේවා කියලා මම ගොඩක් ආදරෙන් සුබ ප්‍රාර්ථනා කරනවා. රජිත හිරාන් ඔයාට හදවතින්ම සුබ ප්‍රාර්ථනා කරනවා. ඔයාගේ රයිඩර් ෆිල්ම් එක ඔයාගේ පළවෙනි අධ්‍යක්ෂණය මම හිතන්නේ රජිත හිරාන් කවුරුත් දන්නේ පින්පොන් කිව්වහම. ඉතින් අපේ කාලේ අපි එකට ආවේ සිනමාවට. ඉතින් මට හරි ආසයි මගේ සගේ කළු චිත්‍රපටයක් කළා. අද ඒක ජනතාවට රිලීස් කරන වෙලාව ආදරණීය ප්‍රේක්ෂකයන්ට කියනවා අනිවාර්යෙන් මේ චිත්‍රපටය නරඹන්න. මොකද හරිම ලස්සන චිත්‍රපටයක්. අපි රෝෂාන්, අනුජ, චිලි මම හිතන්නේ ගොඩාක් නළුනියන් ඉන්නවා. ඒ හැම කෙනෙක්ම අග්‍රගණ්‍ය නළුවෙක් වෙන සනත් ගුණතිලක අයියා ඉන්නවා. ඉතින් හරිම සුන්දර, හරිම ලස්සන කාලෝචිත නිර්මාණයක්. ඉතින් හැමෝටම ආරාධනා කරනවා ඇවිල්ලා බලන්න. ඔබ මේ සිනමා පටයේ බැලුවොත් තමයි තවත් චිත්‍රපටයක් කරන්නට පුළුවන් වෙන්නේ. නිෂ්පාදකයා පරිස්සම් වුණොත් සිනමාවත් පරිස්සම් වෙනවා. අලුත් නිර්මාණ කරන්නට අධ්‍යක්ෂකවරුන්ට අවස්ථාවක් ලැබෙන නිසා ඕගොල්ලෝ හැමෝටම ඇවිල්ලා මේ චිත්‍රපටය නරඹලා සතුටු වෙන පවුලේ ඔක්කොටම නරඹන්න පුළුවන් චිත්‍රපටයක්. ඊට දෙනාට සුබ ප්‍රාර්ථනා කරන හැමෝම හරිය ලස්සන රඟපාලා තිබුණා. රජිත හදවතින්ම සුබ පතනවා. ඔයාගේ සාර්ථකත්වයෙන් සාර්ථකත්වයට පත් වෙලා අනිත් සිනමා පටේ ඉක්මනටම ඔයාට කරන්න ලැබෙන්න කියලා හදවතින්ම සුබ ප්‍රාර්ථනා කරනවා. තරම රයිඩර් මූවි එක රිලීස් වෙන ඕන දිවෙනපුරා සිනමා ශාලාව රසක චිත්‍රපටය තිරගත වෙනවා. ඉතින් මේක අතර මගේ පළවෙනි නිෂ්පාදනය, පළවෙනි සිනමා නිෂ්පාදනය. ඉතින් මම උසස් පෙළ රසායන විද්‍යාව උපකාරක පන්ති ගුරුවරයෙක් වශයෙන් තමයි කටයුතු කරේ. ඉතින් මේක මගේ ෆීල්ඩ් එකෙන් පිට. නමුත් සතුටුයි සිනමාවට සම්බන්ධ වෙන්න ලැබීම ගැන. ඉතින් කලාවට ආදරය කරන කෙනෙක් විදියට රයිඩර් මූවි එක එක්ක සම්බන්ධ වෙන නිෂ්පාදනයෙන් වගේම රංගනයෙනුත් දායක වෙන්න ලැබුණා මට. ඉතින් ඒ ගැන බොහොම සතුටක් තියෙනවා. ඉතින් දිවෙනපුරාම ඉන්න ප්‍රේක්ෂකයන්ට ආරාධනා කරනවා රයිඩර් මූවි එක නරඹන්න සිනමා ශාලාවට එන්න. කොළඹ විතරක් නෙමෙයි දිවෙනපුරාම දිස්ත්‍රික්ක රැසක සිනමා ශාලාවල විශාල ප්‍රමාණයක චිත්‍රපටි තිරගත වෙනවා. මගේ ශිෂ්‍ය ප්‍රජාවකුත් ඉන්නවා අවුරුදු 12ක විතර උසස් පෙළ රසායන විද්‍යාව මගේ පන්ති වලට සහභාගී වුණු ශිෂ්‍ය ශිෂ්‍යාවන්. ඉතින් මගේ පරණ ගෝලයෝ ටිකට ඒ වගේම සහ අනෙකුත් සියලුම දෙනාට ආරාධනා කරනවා සිනමා ශාලාවට ඇවිත් මේ චිත්‍රපටය නරඹන්න කියලා. වක්‍ර TV යුගයේ සයිබර් අන්ධහැරය